ඩග්ලස් YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එක. අද මම ගෙන සුපිරිම ඇප් එකක් කියන්නේ මේ ගොඩක් අය දන්නවා ඇති මේක නම්. ඕගොල්ලෝ දැකලා ඇති සාමාන්‍යයෙන් travel video එහෙම blog එහෙම හදන අය ඔය Google Earth එකේ ලස්සන මේ animation එහෙම දානවා. ඇත්තට මාත් කලින් නම් හිතන් මේක ඒගොල්ලෝ මොකක් හරි software එක use කරලා ඒ වගේ animate එකක් හදනවා කියලා. ඇත්තට මේක එහෙම නෙමෙයි. ඔය දන්න සාමාන්‍යයෙන් හැම ෆෝන් එකම වගේ එනවා මේ map කියන එක Google map එක. ඔය map එක දැන්න. මේ map එක ගියාම ඔයාලට පේනවා මේ උඩින් පොඩි එකේ තුනක් මෙතෙන් යන්න. එතන ගියාම පේනවා ඔයාලට මේ පල්ලෙට යනකොට පේනවා Google Earth කියලා වෙනම ඔප්ෂන් එකක් වගේ දැවිලා තියෙනවා. අන්න ඒක තමයි මේ 3D Earth එක සම්බන්ධව තියෙන ටිප් එක. හරි ඔයා මේ Google Earth එක ගන්න. හරි මුලින්ම කියන්න ඕන ඔයා Google Earth ඔයාගේ ෆෝන් එක ඩවුන්ලෝඩ් කරන්න නැත්නම් ඔටෝම මේක Play Store එකේ ඩිටෙක්ට් වෙලා Play Store එකෙන් ගියාට මේක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඩවුන්ලෝඩ් කරාම මේ වගේ තමයි ඉන්නේ. මේක තමයි ඇප් එක. ඔයාලට පේනවා මේ zoom out කරනම මේක තමයි අර 3D Earth එක. ඇත්තටම මේ සුපිරිම වැඩක්. මේක ගැන මුලින්ම කතා කරොත් ඔයාලට පුළුවන් මෙතන සර්ච් බාර් එක තියෙනවා. ඉතින් ඔයාලට මම සර්ච් කරන හොංකොං කියලා. හොංකොං කියලා සර්ච් කරනවා නම් normal හොංකොං සර්ච් කරනවා. හොංකොං වල අපි බලමු මෙතන සර්ච් කරමු. airport international airport. ආයෙත් වෙනම ලස්සන ඇනිමේෂන් එකක් එක්ක ලස්සන පේනවාට අන්න ඒ වගේ මාර මාතලයක් ගන්න මේ ඇප් එකෙන්. නැත්තම් කුඩම වඩන බ්ලොග් එකේ හදන අයට වඩ මේ පල්ලෙන් පේනවා මෙතන 3D 2D තෝරන්න පුළුවන්. මේ 3D දුන්නම තමයි මේක 3D effect එක එන්නේ. නැත්තම් 2D ගන්න පුළුවන්. 3D effect එකේදී මේ වගේ ලස්සන ඇනිමේට් එකක් බලන්න පුළුවන්. ඒ වගේ මෙතන තියෙනවා අඩුලක් ඔයා ඒක පුළුවන් අපි ඩිස්ටන්ස් එක තෝරන්න අපිට සාමාන්‍ය දැන් ලංකාවේ තැනක් නම් අපි ගමු කොළඹ ඉඳලා හම්බන්තොට කොච්චර දුරද කියලා. අන්න ඒ වගේ ඩිස්ටන්ස් එක තෝරන්න පුළුවන්. ඒක තමයි සාමාන්‍ය. ඒ වගේ මෙතන එකක් තියෙනවා. මේක නම් හරියට දැන මේකෙත් සාමාන්‍යයෙන් එක ඒවා තියෙනවා. ඔය පාවිච්චි කරන බලන්න මොනවද කියලා. ඒ වගේම මෙතන තියෙන මේ ධර්ම චක්‍රයක් ඔය හැඩ එක. ඒකේ නිවුස් එහෙම තමයි සාමාන්‍යයෙන් ඉන්නේ. ස්ට්‍රීට් වේව් ඒ වගේ එක වෙනවා. ඔය මේ පැත්තෙන් ඩොට් තුනක් තියෙනවා. මේකෙන් පුළුවන් ඔයාගේ ලොකේෂන් එක කාටවත් ෂෙයා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මැප් එකේ වෙන දේම තමයි මේකෙත් එන්නේ. ඒ වගේ මේකේ තව පුළුවන් මයි ලොකේෂන් එක සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතන. මේක මයි ලොකේෂන් දුන්න ගමන් අපි ඉන්න ලොකේෂන් එක ඔටෝම මැප් එකේ පෙන්නනවා. දැන් බලමු ලංකා ශ්‍රී ලංකා කියලා සර්ච් කරලා ශ්‍රී ලංකා මොකද්ද කියන්නේ ශ්‍රී ලංකා නම බලමු ඒක සර්ච් කරන ලස්සන පරිබන මානව ඇනිමේෂන් එකක ලංකාව සර්ච් කරලා අපි ශ්‍රී ලංකාවේ එයාපෝට් එකක් ගමු. ශ්‍රී ලංකා එයාපෝට් අනේ වගේ ලස්සනට වලබේර මානව ඇනිමේෂන් එකක් තියෙනවා. මේ වගේ ලස්සනට වලට 3D විදිහට බලන්න පුළුවන්. මේ වගේ zoom කරලා තව කියන්න ඕනේ මේ පැත්තේ තව ඔප්ෂන් ටිකක් තියෙනවා. මේ පැත්තේ ඩොක්යුමන්ට් ගියාම ඔයාලට මෙතන සර්ච් කරන්න ඒ ටිකම තියෙනවා මෙතන. ඒ වගේ මෙතන තව තියෙනවා map style කියලා. මේකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ map එක clean ව තියන්න. ඒ කියන්නේ border එහෙම කිසි දෙයක් නැතුව ඕනනම් මේ clean කියන එකට දාන්න. නැත්නම් exploration කියලා තියෙනවා. ඒකට border label place road downway හැදලා තියෙන්නේ. මේ වගේ everything කියනකින් ඉතින් 100ටම දේවල්. ඒ කියන්නේ අපිට map එක සාමාන්‍යයෙන් මේ everything තමයි දාන්න ඕන. ඒ කියන්නේ map එකක් අපි use කරන ඉතින් සෑම දෙයක්ම දැනගන්න. තමයි everything දාගන්න. ඊට turn on 3D building කියන එක on එකේ තියෙන්නේ. ඔයාලා පුළුවන් මේ on කරලා බලන්න එකෙන් එක. turn on animation cloud, turn on guidelines බලමු මොනවද ආවට පේනවා. මේ guidelines
මේ ඉතින් මේ වගේ ලස්සන එක එක අංශ ගණන් සේරම වැටෙනවා. නැත්නම් ඒක නම් කරදරයි වගේ. මම ගයිඩ්ලයින් අයින් කරගන්නවා. මේවා අයින් කරගන්නවා. ඔය කැමති නම් දාගන්න පුළුවන්. ඒ වගේම දැන් තියෙන ෆොටෝස් කියලා. ෆොටෝස් සිලෙක්ට් කරාම ඔය දැන් කැමති තැනට ගියාම එතන තියෙන ෆොටෝස් බලන්න පුළුවන්. ආ දැන් මම ශ්‍රී ලංකාව ගමු. ශ්‍රී ලංකාව මේක. ඔයාලට පේන ලස්සන ආවා. දැන් අපිට මේ මෙතන තියෙන ෆොටෝස් බලන්න පුළුවන්. මේකේ ෆොටෝ ටික ඔන් කරාම ඒ හරි ෆොටෝ අපිට බලන්න පුළුවන්. අපි සිලෙක්ට් කරාම මේක අපි සිලෙක්ට් කරාම මෙතන තියෙන ෆොටෝ ටික එනවා. හරි ස්ට්‍රීට් විව් වගේම තමයි. පොඩ්ඩක් මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මේ ටයිම් එක ස්ලෝ. ඒක තමයි ඊට වඩා ලෝඩ් දෙන්නේ. ඒ වගේ අපේ ලංකාව පුරාම තියෙන ප්‍රසිද්ධ ස්ථාන වල ෆොටෝ මේක ඇඩ් කරලා තියෙනවා. මම හිතන්නේ මේකට අපිට ෆොටෝ ඇඩ් කරන්න පුළුවන්. ඇඩ් කරපු එක නමත් පල්ලේ වැටලා තියෙනවා. ඒ වගේ මේ ෆොටෝ අයින් කරාම ටික ෆොටෝ මේ ටැග් එක අයින් කරලා ෆොටෝ දැම්මම මේ ලංකාව පුරාම තියෙන මුළු ලෝකෙ පුරාම තියෙන ෆොටෝස් ප්‍රසිද්ධ ස්ථාන වල ෆොටෝස් අපිට පේනවා. ඒ වගේ මේ පල්ලෙහාට තියෙනවා මේ ඇප් එක ෆීඩ්බැක් රේට් ගන්නේම පොඩි ටිප්ස් ටිකක් තියෙනවා. ඇත්තටම මම මේ ගැන තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම ඩවුන්ලෝඩ් කරන්න බලන්න පොඩි ඇප් එකක් මේක Google එකේ තියෙන ඇප් එක මේක MB 19ක් වගේ පොඩි ප්‍රමාණයක් වෙනවා. ඇත්තටම ඉතින් අම්පුම බ්ලොග් එක YouTube channel එක නයින ගොඩම වන්නවා. අද වීඩියෝ මම මෙතන නවත්වනවා. මගේ වීඩියෝ එක නම් පල්ලෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනුන්ටම ෂෙයා කරන්න. අනිවාර්යෙන් පල්ලෙන් තියෙන බාර subscribe බටන් එකක් ක්ලික් කරන්න. ඊට අපිට ඇති බෙල් අයිකන් එකක් ක්ලික් කරලා මම වීඩියෝ දාපුවම ඔයාලට මේ වගේ notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි ඉතින් අපි තාත්තන් මේ වගේ වීඩියෝ මම ඔයාලට බලන්න. අපි රැන්ඩම් ප්ලස්